බලයෙන් ඔබට හැම යහපතක් වේවා. රුදුරුයක් බල නැසූ බලයෙන් ඔබට නව ශක්තියක් වේවා. ධීර වීර වූ සූර බලයෙන් දිව්‍ය පන්නරයක්ම වේවා. මහා මුනිවර බුද්ධ රත්නයේ බලෙන් ඔබ හට සෙතක් වේවා. රාජ බියරෝ බිය මිදේවා. දිව්‍ය සුරැකෙන අදහසින් සෑම මුවකම මල් පිපේවා. සුවඳ වන්නට මදහසින් සිතේ සිතුවිලි පහන් වේවා. ලබාගත් මේ නිදහසින් ඔබට ජයසෙත් සිරි ලැබේවා. ධම්ම රත්නයේ අනුහසින් එදා මිගදා වනස්පති රුක යටදි සැනසී සිහිතලෙන් වින්ද දම් රස මහාන පස් දෙන සමග පරපුර බිහි කළෙන් පැතිර ගිය බුදු පුතුන් වංශය අනභිභවමය මිහිතලෙන් අපල ග්‍රහ දොස් දුරුව ඒවා. සංඝ රත්නයේ තෙද බලෙන් ගෙදර සමගිය පවුලේ දියුණුව රැකෙන්නට හොඳ කල්පනාවෙන් බලා තුන් කල් කරන කටයුතු කවුරු කවුරුත් වුවමනාවෙන් කඳුළු වියැකි මුවින් මුව අග මතුව විසිරෙන මල් සිනාවෙන් අවුල් වියවුල් ඉවත ඒවා ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන්. මහා මෙවුනා උයනේ බැබලෙන බෝධියෙන් සෙත සදා දේවා. අහස සිඹිනා සෑයදා ගැබ් ධාතු මහිමය බෙදා දේවා. බතින් බුලතින් රටම සරුවී ඉසුරු සම්පත උදා වේවා. මහා ජය සිරි බෝධි සරණින් ඔබට යහපත උදා වේවා. කරන රැකියා දියුණු වීලා. පරිසරය සුපසන් වෙලා. දූ දරුවෝ මුණුබුරන් හැමටත් සතුට අත් වී එක හෙලා. පතන මේ සෙත් කවියේ අනුසස් අනුව යහපත සුරැකිලා. උතුම් දළදා හාමුදුරුවනි රකිනු අප හැම සනසලා. සමන්ගිර මත තැබූ පාසල කුණද බුදු රැස් කිරණ දේවා. සමන් දෙවිඳුගේ පිහිට ලැබිලා ඔබේ දුක් දුරුව ඒවා. බුදුන්ගේ මේ දේශයේ ඇති අවුල් අසමගි කම් මිදේවා. පාද පද්මයේ ආනුභාවයි ආවඩාවා ආයුබෝවා. එදා වජිරාසනේ වැඩ සිට ලැබූ බුදු බව සරණ වේවා. ඉසිපතන මිගදායේ දම්සක් සුතුර දෙසු බව පසක් වේවා. ඒ උතුම් බුදු බණ පදෙන් මුළු රටට හැම යහපතක් වේවා. ඔබට අරහං බුදු ගුණෙන් අද අපල දුරු වුණු දිනක් වේවා. මාර සේනා පැරදු බලයෙන් හිරුගේ අපලය මග හැරේවා. සතර මඟ ඵල ලැබූ දැහැනින් ගෙදර යස ඉසුරුද පිරේවා. සත් සතිය ගත කෙරූ කුසලෙන් දියුණුවේ දොර ගුළු ඇරේවා. ලැබූ සම්මා බුද්ධ සරණින් මහරු සම්පත් හිමි කෙරේවා. වියරු නාලා ගිරිද පරදා පෑවතෙද ඔද සරණ වේවා. ආලවක යහා මගට ගත්සේ ලොවට සාමය උදා වේවා. අඟුල් මල් රහතෙකු කළාසේ වෛර ගිනි දැල් නිවී ඒවා. උතුම් විජ්ජාචරණේ ගුණයෙන් සතුරු කවුරුත් මිතුරු වේවා. ගෙදර අනවින කොඩි විනද ඇස් වහද කට වහා දුරු කෙරේවා. පවුලේ උදවිය අතර පවතින අවුල් වියවුල් මග හැරේවා. අසල්වැසියන් මිතුරු වීමෙන් මිතු දමේ දොරගුළු ඇරේවා. මහරු සුගතෝ ගුණයේ බලයෙන් සඳුගේ අපලය සුන් කෙරේවා. ආහාර සම්පත යසට ලැබිලා දරුවන්ගේ සිප් සත රැකේවා. සියලු අගහිඟ දුරින් දුරු වී දියුණු වේ අරුණලු දැකේවා. ඉතින් එවකව බොවයි පවසන මිහිරි මතුරද කන වැටේවා. ලෝක විදුනම් බුද්ධ ගුණයෙන් අඟහරුගේ අපලද මැකේවා. කලින් කල මතු කෙරෙන රෝගිය සදා කාලෙට දුරුම වේවා. නිරෝගී සම්පතද මතු වී සිතට සතුටද උරුම වේවා. භූත දෝෂද ඉගිලිලා ගොස් වාසනාවද සැමට දේවා. අනුත්තර බුදු ගුණයේ බලයෙන් බුධගේ අපලද ඉවත ඒවා. කිසිම අඩුවක් නොවී කාගෙත් ගෙදර ඇති අටු කොටු පිරේවා. පිරිස් බලයද මිතුරු බලයද නොසිතු විලසට පිරිවැරේවා. පැතුම් මිටු වී පැතුම් සරු වී දෝමනස්සද මග හැරේවා. පුරිස දම් සාරථි ගුණයෙන් ගුරුගේ අපලද දුරු කෙරේවා. දිනෙන් දින ජය ජයම වේවා. සෙතම ලැබිලා සියලු දේටත් නිවස පහනක් ලෙස දිලේවා. උදේ දහවල සවස රැටත් සිතේ නිරවුල් බව ලැබේවා. එකම පවුලේ හැම දෙනාටත් සිකුරුගේ අපලද මැකේවා. ලැබී සත්තා ගුණය කාටත්. මව්පියන්ගේ අගය දැනිලා ඔවුන්ගේ කරදර වැසේවා. එකම පවුලක වගේ රට තුල සාමයේ කිරිබත පිසේවා. තුටු සිනාවෙන් නැගෙන සොහොයුරු. බසම හැම සවනට ඇසේවා. බුද්ධ ගුණයේ බලයේ මහිමෙන් සෙනසුරුගේ අපලද නැසේවා. අනුන් හට සංවේදී වීමෙන් ගුණ පිරුණු හදවතක් වේවා. ජීවිතේ විනිවිද දකින්නට ජීවිතය බණ පොතක් වේවා. උතුම් භගවා ගුණයේ මහිමෙන් හැම දෙනාටම සෙතක් වේවා. කියන මේ සෙත් කවියේ බලයෙන් හැමට අද යහපතක් වේවා. නියත අටලෝ දහම හඳුනා රාහු අපලෙට ඉඩ නොදේවා. ජීවිතේ කරදර තුරන් වී සියලු අවුලින් අත් මිදේවා. අනුන් හට යහපත කරන්නට මිනිස්කම් තුල සිත් රැඳේවා. මහා මංගල සුතුර බලයෙන් හැම දෙනාටම සෙත් සැදේවා. හිතට ධෛර්යය ගතට ශක්තිය ලැබී මතු දිවි පුබුදු වේවා. වතට සිනහව නෙතට රසඳුන දකින්නට වාසනා වේවා. අතට සරිලන ලැබෙන ආදායමින් වියදම ඉතිරි වේවා. කරණීය මෙත් සුතුර බලයෙන් පතන පැතුමක් සඵල වේවා. සතර පැත්තෙන් ලැබී සුරුද නිවස තුල නිදහනක් වේවා. පවුලේ හැමටම දියුණ සලසන කුළුණු ගුණ දියවරක් වේවා. ඉරිසියාවට කඩුළු බඳිමින් මහා කරුණා ගඟක් වේවා. රතන සුතුරේ ආනුභාවෙන් ඔබේ ගෙය රස දුනක් වේවා. ගෙදර දොර සාමයද ඇති වී අඩදබර කිසිවක් නොවේවා. එකිනෙකා පරයා නැගෙන්නට දැවෙන සිත් ගින්දර නිවේවා. අගහිගද අඩුපාඩු තිබුණත් තිදස් පුරයක සිරිමැවේවා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් අරුත් පිරි දවසක් ගෙවේවා.. යක්ෂ ප්‍රේතද භූත බලවේගයන් ඇත්නම් මග හැරේවා. කොඩි විනද පැන්නිලිද ඇත්නම් බුද්ධ බලයෙන් දුරු කෙරේවා. වත්ත ගෙමිදුල බැලූ බැලූ තැන සිනාසෙන ඵල බර පිරේවා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් අනාගතයට දොර ඇරේවා. උදේ පිට වී සවස එනතුරු සියලු දෙවියෝ ඔබ රකිත්වා. බිරිඳ දරුවන් එකට එක් වී සාමදානයේ ඵල ලබත්වා. අද වගේ හෙට දවස පිළිබඳ නැවුම් සිතුවිලි සිත පිරෙත්වා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් සියලු කරදර මග හැරෙත්වා. දූ පුතුන්ගේ සිතේ ධාරණ ශක්තියද තව දියුණු වේවා. මව්පියන් හට කරන උවැටන් වලින් යහ මග පුබුදු වේවා. මව්පියන් දරුවනට යුතුකම් ඉටු කරන සිත් පහළ වේවා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් පැල්පතද මහා මැදුරු වේවා. නිතර ලෙඩ දුක් තිබෙන නිවසට අදින් පසුවට අපල නේවා. නිතර අගහිග තිබෙන නිවසට අදින් පසු යස ඉසුරු දේවා. නිතර කරදර තිබෙන නිවසට අදින් පසු වාසනා වේවා. සීවලී මහා රහත් බලයෙන් නිවස මන්දිරයක්ම වේවා. ගෙයින් ගෙට දුක සැප බෙදාගෙන එකම හැලියක බත ඉදේවා. කිසිම දවසක කිසිම කෙනෙකුට හිතින්වත් අවහිර නොදේවා. කුඹුරු වතු පිටි කුමට මායිම් එකම යායක වැට බැඳේවා. සියලු දෙවි දේවතා සරණින් ගමේ වියවුල් අත් මිදේවා. සොයුරු සොයුරියන්ගේ සෙනෙහස උල්පතක් සේ විවාර වේවා. ආදරයේ ලොවුතුරු බැඳීමද.. එකිනෙකා තුළ මිහිරි වේවා. ලැබෙන දේ එලෙසින් පිළිගෙන සිතට සහනය ළඟා වේවා. ත්‍රිවිධ රත්නයේ සත්‍ය බලයෙන් ගෙදර දොර තව දියුණු වේවා. දාන පින්කම් කරන්නට හැම දෙනාටම සිත් පහළ වේවා. බෝධියේ දැල්වෙන පහන් වැට සසර ගමනට එළිය වේවා. පංචශීලයේ අගය වැටහෙන අනාගත පරපුරක් වේවා. ත්‍රිවිධ රත්නයේ ආනිසංසෙන් දැහැමි ගති ගුණ දියුණු වේවා. මෝහයද ආශාව තණ්හා අලපතක දිය බිඳුව වේවා. රාගයද කෝපයද වෛරය ගිනි කඳට වට ගඟුල වේවා. අලසකම් මැලිකම්ද අතහැර දියුණුවට ධෛර්යම වේවා. අසූ මහා ශ්‍රාවක බලෙන් ඔබ හැමට ජය සෙත සෙතම වේවා. පසන් නිවසක් පරිදි නිවසේ වෙසෙන හැම දෙන සමගි වේවා. හිතවතුන් සහ අසල්වැසියන් එකම පවුලක් පරිදි වේවා. ඥාති පිරිවර එකම බැම්මෙන් බැඳුණු මුතු හරයක්ම වේවා. මහා බක්කුල රහත් බලයෙන් කරන රැකියා දියුණු වේවා. වසංගත රෝග බිය නැසේවා. ආයු බල ලැබ නිදුක් වේවා. බලවතුන්ගේ සිත් ගනීවා. වාද කුල මල ඉවත වේවා. ජාතිවාදෙන් අත් මිදේවා. නිදහසම මතු උරුම වේවා. සියලු දෙවියෝ පින් ගනිත්වා. සැමගේ දියුණට පිහිට වේවා. හිතට එකඟව කරන කටයුතු සඵල වන්නට මඟ සැදේවා. දහම් පිළිවෙත රකින හැමටම දහම් සරණින් දුක් මිදේවා. යහපතම හැම විට කරන්නට දයාවේ සිතුවම ඇඳේවා.. වාසනාවේ මල් පිපේවා. පියලි ඔබ පා ළඟ රැඳේවා. යහපතක් මිස අයහපත ගැන සිතේ කිසි විට ඇති නොවේවා. අනුන්ගේ විපතකදි පිහිටට කවුරු කවුරුත් පෙළ ගැසේවා. බෙදාගෙන දුක සැපද සැමසේ මෝහ තණ්හා අත්හැරේවා. සරණ ලැබ අරහාදි බුදු ගුණ එකම දරු කැලසේ දිනේවා. ගෙදර දැල්වෙන පහන ඔබගේ ජීවිතේටම පහන වේවා. කපුරු චන්දන සුවඳ ධූපය ජීවිතේටම සුවඳ වේවා. පුදන වතු සුදු ඉද්ද මල් මිට ජීවිතේටම කුසුම වේවා. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් නිවස සුපසන් නිවස වේවා. පුතේ දැනුමෙන් ගොසින් ඔබට සමාජය ගැන ඉගෙන ගන්නයි. ලොවේ යුද්ධය නිම කරන්නට ලෝක සාමය ගැන සිතන්නයි. මිනිස්කම රැක ගන්න කවුරුත් වැටුණු මිනිසා නැගිටුවන්නයි. මෙවැනි යහපත් දේ කරන්නට සියලු දෙවියන් පිහිට වෙන්නයි. ඉගෙන ගන්නට තිබෙන බාධක කම් කටොලු මග හැරියේවා. සිතේ ධාරණ ශක්ති ඇති වී පොතපතේ මතකය රැඳේවා. සිප්හලේ ගුරුවරුන් ඇසුරෙන් අනාගතයද සරු කෙරේවා. මේෂ රාශිය සදන අපලය බුද්ධ බලයෙන් දුරුම වේවා. පවුලේ කටයුතු දියුණු වන්නට ලබන ආදායම පිරේවා. කරන ගොවිතැන් තවත් රැකියාවලට මාවත ඉදි කෙරේවා. වාසනාවේ දොර ඇරේවා. හිතවතුන් සැම පිරිවැරේවා. වෘෂභ රාශිය ගෙනෙන අපලද දහම් බලයෙන් මග හැරේවා. යනෙන මග තොට අතුරු අනතුරු මග හැරී යහපතම වේවා. රාජබිය සහ චෝර බිය කිසිම මොහොතක ලං නොවේවා.. චේතනා පරිශුද්ධ වීමෙන් උතුම් පිළිවෙත් පුබුදු වේවා. මිථුන රාශිය අප ළ දේ නම් සංඝ බලයෙන් දුරුම වේවා. රැකියාව තුල ඇතොත් කරදර අත් මිදෙන වාසනා වේවා. ඔබේ පාලකයින්ගේ සිතුවිලි ඔබට මෙත් දහරක්ම වේවා. කාගේ කාගෙත් සිත් දිනන්නට කරන කටයුතු සුහද වේවා. කටක රාශිය ගෙනෙන අප ළද බුද්ධ බලයෙන් දුරුම වේවා. යනෙන මාවත ඇතොත් බාධක මග හැරී පෙර මග සැදේවා. ගෙදර දොර කිරි ඉතිරිලා ගොස් දියුණුවේ ජය මග පෙනේවා. ඉවසීම සැනසීම වීමෙන් දරු පවුල සාමයේ රැඳේවා. සිංහ රාශිය ගෙනෙන අප ළද දහම් බලයෙන් දුරු කෙරේවා. ණයට පොලියට ගත්තු දේවල් ගෙවන්නට සම්පත් ලැබේවා. කිසිවෙකුට අත නොපා ඉන්නට නියත ආදායම සැදේවා. අසල්වැසියන් සිත් දිනන්නට උදාරම් ගති ගුණ රැඳේවා. කන්‍යා රාශිය දෙතොත් අප ළද සංඝ බලයෙන් දුරු කෙරේවා. යක්ෂ ප්‍රේතද කුම්භාණ්ඩ යන භූත උවදුරු ඉවත ඒවා. සදන ගේ දොර නිමාවන්නට තිබෙන බාධක මග හැරේවා. සිතේ ධෛර්යය අඩු නොවීමෙන් පතන පැතුමන් ඉටු කෙරේවා. තුලා රාශිය ගෙනෙන අප ළද විෂ්ණු කරුණාවෙන් මිදේවා. කරන කිසිවක් හරි නොයානම් එයට බාධක මග හැරෙත්වා. ලබන ආදායම් නැසේනම් දුස් පරුස්කම් අත් මිදෙත්වා. නුරුස්සන ගති ගෙතුල ඇත්නම් දිවැස් හෙළමින් එය බලත්වා. වෘශ්චිකද නම් රාශි අප ළද කඳ සුරින්දෝ මග හරිත්වා. පිසු බත් පත කන්න බැරි නම් එතැන අප ළද පෙනේවා.. රණ්ඩු සරුවල් නිතර වේ නම් එයද දෝෂද බව දැනේවා. එවැනි උවදුරු ඉවත් වී ගොස් වාසනාවෙන් ගෙය පිරේවා. ධනු ගෙරාසිය ගෙනෙන අපලද සමන් දෙවියෝ මග හරීවා. කෝපයෙන් පසු වේද ගෙයි හැම සීල බලයෙන් ඉවත ඒවා. සෙනෙහසින් ආදරෙන් හැම දෙන එකිනෙකා හට සුහද වේවා. සිත්වලට මෙත් ගුණය පිරිලා මුවින් මුව මද හස පිරේවා. මකරයෙන් අපලද තිබේ නම් දැඩි මුණ්ඩ දෙවි පිහිට වේවා. විවාහයකට තිබෙන බාධක පෙර පිනෙන්වත් දුරු කෙරෙත්වා. ලදරුවන් හට බාලගිරි දොස් ලකුණු කිසිවක් නොම පෙනෙත්වා. ගැබිනි මව්වරු නිදුක් සුවයෙන් පතන තම දරුවන් ලබත්වා. කුම්භ රාශිය ගෙනෙන අපලද නාථ පත්තිනි මග හරිත්වා. ලැබේ නම් අපහාස නින්දා ඒ සියල්ලම ඉවත ඒවා. එයයි අටලෝ දහම සිතමින් සිතට සහනය ළඟා වේවා. ලැබෙන දේ සතුටින් ලබාගෙන සුබ ලකුණු දිවි මගට බෝවා. මීන රාශිය අපල දේ නම් සියලු දෙවියන් පිහිට වේවා. හිතට සෙත් කවි හදට සෙත් කවි ඔබ හැමට සෙත් කවිය සෙත වේ. අධිෂ්ඨානය එකම අරමුණ ඔබට සතුටක් ලෙසට සෙත වේ. ත්‍රිවිධ රත්නයේ ආනුභාවෙන් යනෙන හැම තැනකදීම සෙත වේ. ජීවිතය සුන්දර කරන්නට ධෛර්යයද ශක්තියද සෙත වේ. සරස්වති ලක්ෂ්මියද ගේ තුල ඔබට සී දේවියම වේවා. සිතට සහනය සදන පිළිවෙත ඔබට සහජීවනය වේවා. මනස නිරාවුල් කිරීමට නම් එයට දහමද මිතුරු වේවා. දෙසූ සෙත් කවි. සෙතක් දේවා. ඇසූ කාටත් සෙතක් වේවා. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි. උග්ඝෝසයුං දේව ගණා පසන්නා ඒතේන සච්චේන ජායස්සු තුයිහං. සංසාර සාරෝඝ විනීත නිසං සන්නිත සාතං සුචි සාරදීසං සන්ධීරකං සොන්න තනු පලාසං සංලාපදේසින් පනමේහි සාසං සංසාභිගං කේවල මෝහනාසං සංනාහකං මාර රණේ විශේසං සංසේවිතං දාසි මුදාරහසං සංහාර ධම්මං පනමේ සදා සං සන්දාසගං නාසිත පාපනාසං සන්නාපදංසින් හත ඝෝර පාසං සම්පාරගාමින් සුචිසාරවාසං සංවාර සංඝං පනමේ රසාසං සසර සැඩ පහර නවතා නිවන් වැද පැතිර නැති දිරිමත් රන් පතක් ලෙද නිතර දිලෙන තුම් සදහම් දෙසන ලද වැතිර වඳිමි මගේ සම්බුදු මහිමි සඳ. සැකතැන් දුරු කරන එලෙසින් මෝනසන යුදැදුම් ලෙසින් මර යුගයෙහි. දිවි රකින ඇසුරින් සතුට දෙන කෙලෙසුන් ඇති නසන නමදිමි බැතින් සිරි සදහම් මිනි පහන සඟ සැප දෙන නෑසිය යුතු පව් හැම නසන භව බැමි සුණු විසුණු කර නිති ගුණ පුරන ලත් සැප දමා පරතෙර වෙත නෙත යොමන වඳිනෙමි නිතිපතා පින් සරු මහා සඟන. බුද්ධෝ තිලෝක සරණෝ බුද්ධෝ සූරියෝ තමෝනුදෝ එවං තං සරණං කේමං බුද්ධෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං බුද්ධං නත්ථි තුයිහං භයං සදා. ධම්මෝ තිලෝක සරණෝ ධම්මෝ සූරියෝ තමෝනුදෝ එවං තං සරණං කේමං ධම්මෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං ධම්මං නත්ථි තුයිහං භයං සදා. සංඝෝ තිලෝක සරණෝ සංඝෝ සූරියෝ තමෝනුදෝ එවං. කුරිරු කුහක ආද මිටුකම් පිරෝණ නපුරු අඳුර පිරිමානෙන් සැදුන. ගෝර සසර ගමනෙන් අත් මිදුණ සාදු වඳිමි මාගේ සම්බුදු සමිඳ. ලෝකනාථ ශ්‍රී ගෞතම සමිඳු වීතරාගී ගුණ මහිමෙන් පිරුණු. ශෝක රාග.